අපි ගෙවල් වල ගෑස් සිලින්ඩර් පාවිච්චි කරාට ඒවා කර්මාන්ත ශාලාවල හදන්නේ කොහොමද කියලා දැකලා නැතුව ඇති. ඉතින් අපි අද මේ වීඩියෝවෙන් විශාල කර්මාන්ත ශාලාවල අපි එදිනදා පාවිච්චියට ගන්න ගෑස් සිලින්ඩර් හදන හැටි ගැන බලමු. මේ හැමදේම පටන් ගන්නේ තහඩු වශයෙන් එන යකඩ හයිඩ්‍රොලික් යන්ත්‍රය මගින් මේ විදිහේ රවුම් තැටි වලට කපා ගන්න එකෙන්. මේ විදිහට එන යකඩ තැටි වලින් කරන්නේ සිලින්ඩරේ උඩ කොටස සහ යට කොටස හයිඩ්‍රොලික් යන්ත්‍රය මගින් නිර්මාණය කරන එක. ඊට පස්සේ මේ කොටස් දෙක එකට වැල්ඩින් කරන්න පුළුවන් වෙන විදිහට මේ කොටස් වල ධාරය මේ යන්ත්‍රය මගින් සකසනවා. මේ කර්මාන්ත ශාලාවෙම වෙන තැනක මේ සිලින්ඩර් වලට එන වැල්ව් එක නිෂ්පාදනය කරනවා. පිත්තල වලින් තමයි මේ කොටස නිර්මාණය කරන්නේ. මේ විදිහට කුඩා සිලින්ඩරාකාර කෑලි වශයෙන් එන මේ පිත්තල මේ යන්ත්‍රය මගින් සෙල්සියස් අංශක 1200ක උෂ්ණත්වයකින් රත් කරලා මේ හයිඩ්‍රොලික් යන්ත්‍රය මගින් වැල්ව් එකේ හැඩය ලබා ගන්නවා. දැන් මේ යන්ත්‍රය මගින් සිලින්ඩරයේ පාද කොටස එහෙම නැත්නම් ෆුට් රින් එක සහ සිලින්ඩරයේ කොලර් එක නිර්මාණය කරනවා. මෙතනදී සාදාගත් සිලින්ඩරයේ උඩ කොටසට වැල්ව් එක වැල්ඩින් කරනවා. ඊට පස්සේ මේ වැල්ව් එක වැල්ඩින් කරපු කොටසට එකේ කොලර් එක මේ යන්ත්‍රය පාවිච්චි කරලා වැල්ඩින් කරනවා. දැන් සිලින්ඩරයේ යට කොටසට ෆුට් රින් එක වැල්ඩින් කරනවා. මේ විදිහට හදාගත්ත කොටස් දෙකම මේ යන්ත්‍රය මගින් වැල්ඩින් කරලා එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේ විදිහට සම්පූර්ණ වුණ සිලින්ඩර් මේ යන්ත්‍රය තුලට යවලා සෙල්සියස් අංශක 930ක උෂ්ණත්වයකින් රත් කරනවා. දැන් මේ සිලින්ඩරේ පළුදු තියනවාද වායු පිට වෙනවාද කියලා මේ යන්ත්‍රය මගින් මේ සිලින්ඩර් වලට ජලය පුරවලා පරීක්ෂා කරනවා. මේ පරීක්ෂණයෙන් පාස් වුණ සිලින්ඩර් මේ යන්ත්‍රය මගින් පොලිෂ් කරනවා. දැන් මේ සිලින්ඩර් වලට ආවේනික වුණ වර්ණය මේ වය ආලේප කිරීම මේ ස්ථානයේදී සිද්ධ වෙනවා. අන්තිමට මේ සිලින්ඩර් වලට වායුවක් පුරවලා මේවා ලීකේජ් ටෙස්ට් එකකට යොමු කරනවා. මේ හැම අදිරයක්ම පසු කළාට පස්සේ මේ සිලින්ඩර් ගෑස් පුරවන කර්මාන්ත ශාලා සඳහා යොමු කරනවා. එහෙනම් මේ වගේ අලුත් දේවල් හැමදාම අහන්න අමතක නොකර මේ channel එක subscribe කරන්න.